SL Technical Geek අපේ යාළුවෝ අද ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අපේ SL Technical Geek YouTube channel එකට තාමත් අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක press කරන්න. ඒ වගේම තමයි අපි දාන අලුත් videos SN ඉන්නවා ගාවට ගින්න ගන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගන්න. ඉතින් අදත් අපි ඔයාලට වීඩියෝ එකක් ගෙනාවා. වෙනද අපි ඔයාලට ගේනවා laptop review තමයි අපි ඔයාලට වෙනද ගේන්නේ. ඉතින් අද අපි පොඩි වෙනසක් කරන්න කියලා හිතුවා ඔයාලට. අද අපි ඔයාලට ගෙනාවේ videography කරන්න හිතාන් ඉන්න කට්ටියට, ඒ වගේම mobile videography කරන කට්ටියට වැදගත් දෙයක් තමයි අද අපි ඔයාලට review කරන්නේ. අද අපි ඔයාලට ගෙනාවේ ZHIYUN Smooth 4 Gimble එකක් තමයි අද අපි ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ ZHIYUN Smooth 4 කියන Gimble එක අපි බලමු මේකේ තියෙන features, ඒ වගේම මේක unbox කරලා බලමු මේකට ඇවිල්ලා තියෙන accessories ටික මොනවද කියලා. ඉතින් අද අපි ඔයාලට ගෙනාවේ ZHIYUN brand එකේ න ZHIYUN Smooth 4 කියන mobile videography කරන්න පුළුවන් මෙන්න මේ gimbal එක. ඉතින් මේක unbox කරන්න කලින් අපි බලමු මේකේ box එකේ වටපිටාවේ මොනවද ඇවිල්ලා තියෙන්නේ කියලා. අද අපි ඔයාලට ගෙනාවේ ZHIYUN brand එකේ න ZHIYUN Smooth 4 කියන mobile gimbal එක. ඉතින් මේ මොබයිල් ගිම්බල් එක අන්බොක්ස් කරන්න කලින් අපි බලමු මේ බොක්ස් එකේ වටපිටාවේ මොනවද තියෙන්නේ කියලා. හරි, ඔයාලට බලා ගන්න පුළුවන් බොක්ස් එක ගත්තොත් මේකේ ඉස්සරහ පැත්තෙන් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මොබයිල් ගිම්බල් එකේ ෆොටෝ එකක් තියෙනවා. ඒ වගේම ZHIYUN ලගේ මෙතන ස්ටිකර් එකක් තියෙනවා. ඒ වගේම තමයි මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Smooth 4 කියලා එයාලගේ එකේ ටයිප් කරලා තියෙනවා. ඒ වගේම තමයි අනිත් පැත්තෙන් ගත්තොත් මෙතනත් ඔයාලට බලා ගන්න පුළුවන් උඩ තියෙනවා Smooth 4 කියලා. අපි බලමු බොක්ස් එක අනිත් පැත්ත කරලා මේ පැත්ත ගත්තත් මේ පැත්තේ තියෙන්නේ gimbal එකේ ෆොටෝස් දෙකක් තියෙනවා. ඔයාලට ඒ වුණාට බලා ගන්න පුළුවන්. මේක කලර්ස් දෙකකින් ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. මේක white color එකකින් සහ black color එකකින් ඔයාලට මේ ZHIYUN Smooth 4 කියන gimbal එක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. අනිත් පැත්ත ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් එයාගේ බාකෝඩ් එක තියෙනවා මෙතන. ඒ වගේම මේකේ ප්‍රයිසිං, ඒ වගේම මෙතන Smooth 4 කියලා ZHIYUN එයාගේ ස්ටිකර් එකක් කරලා තියෙනවා. හරි, අපි මේක අන්බොක්ස් කරලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට අපි මේකේ ඉටිකොලේ ඉවත් කරගන්නවා. හරි, දැන් බලමු අපි මේක අන්බොක්ස් කරලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මෙන්න මෙතනින් ඔයාලට අන්බොක්ස් කරගන්නත් පුළුවන් ස්ටික් එකක් තියෙනවා. මේ පැත්තෙන් ගත්තොත් මේ පැත්තෙනොත් ඔයාලට මේක අන්බොක්ස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි, අපි එක පැත්තකින් මේක අන්බොක්ස් කරගෙන බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලමු. බොක්ස් එක අන්බොක්ස් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එයාලගේ මේ gimbal එක ඉතා අලංකාර රිජිෆෝම් බොක්ස් එක තමයි එයාලා මේක අපිට එවලා තියෙන්නේ. බොක්ස් එක ඇතුලේ වෙන මොනවත් නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් බොක්ස් එක. හරි, අපි බොක්ස් එක පැත්තකින් තියාගෙන බලමු මේකේ ඇවිල්ලා තියෙන්නේ මොනවද කියලා බොක්ස් එකේ. හරි, අපි මේක අන්බොක්ස් කරගෙන බලමු. ඕපන් කරගෙන මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. හරි, මේ තමයි ZHIYUN Smooth 4 mobile gimbal එකේ catalog එක මේ තියෙනවා.
ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ ඉන්ටර්නැෂනල් වොරන්ටි කාඩ් එක ඒ වගේම ක්වික් ස්ටාර්ට් ගයිඩ් එක ඒ ටික තමයි මේකේ ඇවිල්ලා තියෙන්නේ. හරි අපි ඒකත් පැත්තකින් තියාගෙන බලමු ගිම්බල් එක ඕපන් කරගෙන කොහොමද මේක ඇවිල්ලා තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් එයාලගේ මේ ඩිජිෆෝන් බොක්ස් එකේ මොබයිල් ගිම්බල් එක එයාලා පැක් කරලා තියෙන ආකාරය තමයි බලා ගන්න පුළුවන්. හරි අපි මේකත් එකින් එක එළියට අරගෙන බලමු මේකේ ඇතුලේ මොනවද තියෙන කියලා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් data transfer කරන්න type C USB port එක තියෙන කේබල් එකක් ඇවිල්ලා තියෙනවා. වෙන ගිම්බල් වගේ නෙමෙයි හැබැයි මේකේ ගිම්බල් එක රඳව ගන්න පුළුවන් ට්‍රයිපෝඩ් එකකුත් මේකේ ඇවිල්ලා තියෙනවා. එකක් විශේෂ දෙයක් තමයි මේ ZHIYUN Smooth 4 මොබයිල් ගිම්බල් එකේ. ඊපස්සේ බලමු මේක එළියට අරගෙන මේ තමයි ZHIYUN ලගේ ZHIYUN Smooth 4 මොබයිල් ගිම්බල් එක. වෙන ගිම්බල් වගේ නෙමෙයි ටිකක් මේක බරින් වැඩි. හරි බොක්ස් එක අන්බොක්ස් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ දේවල් ටික තමයි බොක්ස් එක ඇතුලේ තියෙන දේවල් ටික ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අද අපේ ගීක් යාළුවන්ට අද අපි ගෙනාවේ මොබයිල් වීඩියෝග්‍රැෆි කරන කට්ටියට ගොඩක් වැදගත් වෙන ZHIYUN Smooth 4 කියන මොබයිල් මෙන්න මේ ගිම්බල් එකේ අන්බොක්සින් වීඩියෝ එක තමයි අද අපි ඔයාලට ගෙනාවේ. ඉතින් මේ ZHIYUN Smooth 4 කියන ගිම්බල් එකේ මොනවා හරි දැනගන්න දෙයක් තියෙනවා නම් මතකතු අපේ කමෙන්ට් සෙක්ෂන් එකෙන් තියෙනවා කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි මේක මිලදී ගන්නවා නම් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් කැමරා එකේ ඒ වගේම තමයි ලංකාවේ තියෙන ෆයින් විෂන් ඒ වගේ ආයතන වලින් ඔයාලට මේක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. මේක සාමාන්‍යයෙන් ඔයාලට මිලදී ගන්නවා නම් ලංකාවේ මුදලින් ගත්තොත් සාමාන්‍ය 40000ක වගේ මුදලකට මේක ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අද අපි ඔයාලට ගෙනාපු මේ ZHIYUN Smooth 4 කියන මොබයිල් ගිම්බල් එකේ වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. ඉතින් තාමත් අපේ Excel Technical Geek YouTube channel එකට අලුත් කෙනෙක් නම් මතකතුව යට තියෙන subscribe button එක press කරන්න. ඒ වගේම තමයි අපි දාන අලුත් videos එසැනින් ඔයාගාවට ගෙන්න ගන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගන්න. ඉතින් තවත් දවසක අපි අලුත් වීඩියෝ එකක් සමග හමු වෙන්න බලාපොරොත්තු වෙන. අදට ඔයාලගෙන් අපි සමු ගන්නවා. සුබ දවසක්.